හරි. හලෝ මේ අහන්නකෝ, මීඩියා ඩේට් එකට අපිට ලෑස්ති වෙන්න තියෙනවා. හරිද? ඔයාලා දන්නවනේ මම තමයි ඔයාලගේ මීඩියා යුනිට් එකේ අලුත් සභාපති. අනේ ෂෝ, කන්ග්‍රැචුලේෂන් අක්කි, වව්. Thank you. අලුත් මීඩියා සංගමේ සභාපති. ඒ මේ දැන් වෙලාව නෑ, අපිට ලෑස්ති වෙන්න එච්චර වෙලාවක් නෑ. දැන් අපි ලෑස්ති වෙන්න ඕනේ මොනවද කියන්න ඕනේ කියලා දන්නවනේ නේද? මනේෂා ඔයා දන්නවනේ මොනවද කරන්න ඕනේ කියලා. ඔයා ටීචර් නෙමෙයිනේ. මං දන්නවා මං මොකද්ද කරන්න ඕනේ කියලා. ඔයා මට ඇඩ්වයිස් දෙන්න නැතුව ඉන්න. හිමිදිරි පාන්දර කුරුල්ලන්ගේ කුංච නාද හඬ රැව් පිළි රැව් දෙනකොට අපේ ආදරණීයන් අප අද දින දැන් මං දවස් ගාණක් ඉඳලා බලන් ඉන්නේ. මාත් එක්ක මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවද? ඔයත් එක්ක ප්‍රශ්නයක් නෑ. ඔයා කරන්න. ඔයා කරන්න මේ. ආ මේ බැජ් එකත් ඔයා ගන්නවා. ගන්න. හැමතිස්සෙම මං බලන් ඉන්නේ. ඔයා මට අනම් මනම් කියනවා. ඉතින් ඔයාට ඔච්චර දක්ෂකමක් තියෙනවා ඔයා එන්න සභාපතිකම ගන්න. මෙලෝ දෙයක් බැරුව මෙතන නටන්න ලෑස්ති වෙන්න එපා. ඔයාට දෙයක් පුළුවන් නම් ඔයාව නොගෙන ඉන්නේ නෑනේ නේද? වෙන මේ හිමිදිරි උදෑසන පතන්නම් ඔබට සුබ උදෑසනක් කියා. එසේනම් මේ අවසර උදෑසන රැස්වීම ආරම්භ කිරීම සඳහා. එයා මේ පාර මීඩියා යුනිට් එකේ සභාපති වුණාට ඊළඟ පාර සභාපති වෙන්නේ මම. බලමුකෝ.